Hello boys, ඉතින් ඔන්න ඉතින් අද අරන් ඇවිත් තියෙන්නේ ඉතින් ග්‍රැනි එක. අපි එහෙනම් ආච්චිට ආතල්ලක් දීලා බලමු. මං ග්‍රැනි එක මීට කලින් ගහලත් නෑ. ගහලා බලමු. මං ගෙනත් තියෙන්නේ PC version එක. මං මොබයිල් වර්ෂන් එක ගහලා තියෙන එක තේරෙන්නේ නෑ මට. ඉතින් මං මේක දන්නෙත් නෑ. भाई मारो मुझे मारो मारो मुझे मारो मारो। කමක් නෑ මං දාගත්තා. අපි ගහලා බලමු. නෑ හරි. ඔක්කොම නෝමල් දීලා ක්වොලිටි එක හයි දාලා අපි කන්ටිනියු කරලා බලමු. මං හොල්මන් ගේම් වලට බයයි ඇත්තෙන්ම කිව්වොත්. අපි පාළු කැලයක් මැද්දෙන් යනවා. ගෑණි කෑ ගහන මං හිතන්නේ අර ආච්චි වෙන්නේ නැති. මං දන්නේ නෑ මොකද්ද මේ කරන්න ඕනේ කියලා. කොහොම හරි මං මේකෙන් අහලා තියෙනවා මේක ආච්චිගෙන් බේරලා යන්න ඕනේ කියලා. මං ගහලා තියෙනවා ඒ කියන්නේ මොබයිල් වර්ෂන් එක. එක මැච් එක ප්ලේ කරේ බය හිතලා මං අයින් කරා. අන්න ගියක් පේනවා. අපි යමු ගිය එතකොට. තරුවක් වගේ වෙන අනේ මන්ද. මං දැක්කා ආච්චි පැත්තෙන් ඉන්නවා. අපි බලමු. කලින් GTA 4 එකේ යන් විනාඩි ගානක් දැම්මේ නෑ. කොහොම හරි මේ මිනිමරුනේ ඒක කට්ටියම කෙනෙක් කන්න, ඒ කියන්නේ චැලෙන්ජ් සේරම දාන්න ආච්චි ඇවිල්ලා කෙලියා. ඔක්කොම කළු වුණා. පොඩි ගේම් වල තියෙන අඩුව. හරි ඒ වැඩක් නෑ. Day 1 කියලා වැටුණා. අපි බලමු. අඩු මොබයිල් වර්ෂන් එක මෙච්චර අඳුරු නෑ නේද? PC version එක අඳුරු. ටෝච් එකක් තියෙනවා. E එකෙන් E press කරලා තමයි ටෝච් එක ගන්න තියෙන්නේ. ඔය බලමු. ඔය බලමු මෙතන මුට්ටියක් තියෙනවා. වාස් එකක්. මුට්ටියක් නෙමෙයි වාස් එකක්. අපි ගමු E එක. මේක අම්මට හුදු. අපි බලමු. අම්මට හුදු. ආච්චි නෝ කෙලියනේ ඉතින්. මදයි ඉතින්. भाई मारो मुझे मारो मारो मुझे मारो मारो। පළවෙනිම මැච් එකකින්ම පළවෙනි දවසෙන්ම විනාඩියක්වත් යන්න කලින් කාලේ ඉවරයි. ඊට පස්සේ day 2 එක. අපි බලමු මේක. කොහොමද අපි ඉවර කරන්න බලමු. මට කොහොමද මං දන්නා මේ පළවෙනි වීඩියෝ එකෙන් ඉවර කරන්න බැරි වෙයි. දෙවෙනි එකෙන් මං පොඩි try එකක් දෙන්නම්. I'm not going to judge your journey. It is your fantasy, just as long as Wow! Okay. ඒ වැඩක් නෑ. අපි මේ පාරත් බලමු. දොර අරින්න පුළුවන්, හැංගෙන්න පුළුවන්ද බලමු. ආ ලකිරි හැංගෙන්න පුළුවන්. එල කිරි, එල කිරි. දොර අරින්න බෑ. ඇයි ඒ? What the fuck? අඩ දොර අරින්න බෑ. ඊ හොල්මන් වෙනවා නේද? විනාශ. ඊ ආච්චි නේද? මොන හරි හයි කරාක සද්දයක් ඇහුණා. ඒ වැඩක් නෑ. ඒ දොර අරින්න බෑ. ඒක කොහොමද මේක දොර අරින්නේ? අඩෝ. කොහොමද මේක දොර අරින්නේ? විනාශ. ආන් ආච්චි නෝ. මං හිතන්නේ ආච්චි ගියාද කොහෙද? අපි නෑ. අනේ නෑ. ආච්චි ගියේ නෑ. හරි ඉවරයි. ඉවරයි. හරිනේ කෙලි. भाई मारो मुझे मारो मारो मुझे मारो मारो। හැබැයි ඉතින් දෙවෙනි දවසෙත් ඉවරයි. ෂා මං තව ලස්සනට මං ගේම් එක ප්ලේ කරනවා කියලා බලන්න ඉතින් ඔයගොල්ලෝ. හරි ඩේ 3 එක බලමු. මේක නම් කොහොම හරි මොකක් හරි කරමු. ආච්චි ඉන්න දෙන්න. බලා ගන්න ආච්චි දෙන්න. කෝ ආච්චි? වරින් යකෝ ආච්චි. I see you තා. දෙන්න. දම් ඒක ලොක් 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 ලොක්. අපි ඒක ඩබල් ගහමු. ඊ අයියෝ ෂික්කි. भाई मारो मुझे मारो मारो मुझे मारो मारो। හරි අන්තිම දවස day 4 එක. මං හිතන්නේ අන්තිම දවස නේද? හරි අපි මේකෙන් බලමු. ආච්චි මොකක් හරි ගේමක් දෙමු. මෙතින් එහාට මං ආයේ වීඩියෝ එක කරන්නේ නෑ. මේ අන්තිම දවස් මගේ අන්තිම විනාඩිය නෙමෙයි මචං. හරි ලේ පැල්ලම් තියෙනවා හොඳටම. හරි බොයිස්, අපි මේ පාර නම් අන්තිම මගේ මේ අන්තිම වෙලාව ආච්චිට දමලා ගහමු. කෝ වරේ වරෙන් ආච්චි, වරේ වරේ අද ගහන මං ආච්චිට බෝතලෙන් ගහන, බෝතලෙන් ගහන්නේ විනාශේ. දැන් ආච්චි එනවා. වරේ මං දන්නවා උඹ මෙහෙන් එන්නේ කියලා. වරේ වරේ පිටිපස්සෙන් එන්න එපා, මෙහෙන් වරේ පිටිපස්සෙන් එන්න එපා, මෙහෙන් වරේ වරේ වරේ. කෝ මට උඩු කෙලියන ඉතින් නෑ මේක කරන්න බෑ මං යනවා. එහෙනම් බොයිස් අපි මේක දෙවෙනි පාර්ට් එකෙන් හම්බෙමු. දෙවෙනි පාර්ට් එක කොහොම හරි ඉවර කරලා දාමු. මේක ඉවර කරන්න පුළුවන් එක දන්නවනම් ඔයගොල්ලෝ මට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එක දාන්න. දැක්කනේ ස්පීඩ් එක කියන්නේ. ආච්චි මාව විසික් කරා. මං දැන් අනාථ. මට කරගන්න දෙයක් නෑ. මං දන්නේ නෑ මේක ප්ලේ කරන්න. ඔයගොල්ලෝ දන්නවනම් මට කමෙන්ට් එක දාන්න මේක ඉවර කරන්න කොහොමද කියලා. මේක ගහලා තියෙන එක්කෙනෙක්. එහෙනම් බොයිස් අදට මම ගිහින් එන්නම්. ආච්චි මාව කෑවා. මාත් යනවා දැන්. මං දැන් මැරිලා ඉන්නේ. එහෙනම් ගයිස් අදට මම ගියා. මේ වීඩියෝ එක බලපු හැමෝටම සුබම සුබ දවසක්. Game over. මාත් ඕවර්..